මට සීට් 1500ක් පුරවන්න මං කොච්චර කැම්පේන් එකක් කරන්න ඕනේද? නව පරපුරේ. කොස්ටියුම් කීයක් අපි ඩිසයින් කරනවද? කොච්චර ලොකු සෙට්ස් ගහනවද? ලයිටින් වලට කොච්චර වියදම් කරනවද? සවුන්ඩ්ස් වලට, බෑන්ඩ් වලට. කැම්පේන් එක මාස 3ක් විතර කරලා තමයි අපි සහ මේ වර්තමානයේ කලාකරුවෝ හවුස් ෆුල් කරන්නේ. හැබැයි හඬට තියෙන තැන මම කියන්නද? විශාරද නන්දා මාලනියන් කිසිම වර්ණයක් නෑ. ලස්සනට කොණ්ඩේ ගොතලා. ඇය ඉඳගත්තාම මිනිස්සුන්ට ඉඳගන්න පුටු නෑ, හැරිලා යනවනේ. අදටත් එහෙමයි. සැඳෑ කළුවර පුරගගාවෙත් ඔබේ.